අම්බෝ මේකේ තියෙන බර. දැන් ඉතින් ඔන්න ඔයගොල්ලන්ට ඩවුන් සවුත් වත් කොළඹවත් වෙන කොහෙවත් යන්න ඕනේ මේ වගේ සී ෆුඩ් නැවක් try කරලා බලන්න. ඉතින් ඔන්න දැන් සී ෆුඩ් පිරිච්ච නැවක් කැන්ඩි වලටම ඇවිල්ලා තියෙන්නේ. හොඳ හොට් එකට දෙන්න පේනවා ඇති. අපි try කරලා බලමු කොහොමද කියලා. අත පිච්චෙනවා. උණුවෙන් තියෙනවා. Hi, this is Banda Kandy වල ඉතින් Kandy වල තියෙනවා ඔන්න අලුතින්ම launch කරපු Fab Ceylon Grand එක. ඉතින් අපි අඟුරට ගෙලින්ම මේක වෙනස්ම විදිහේ vibe එකක් තියෙන place එකක් තමයි අනිත් තැන් වල දැක්කේ නැති වෙනස් විදිහේ කැමරාස් ගොඩක් තියෙනවා. ඉතින් අර upside down කරපු Maquluba rice එක තමයි මේගොල්ලෝ ගාතන special Thai rice එක තමයි cheese kottu pot එකක් තියෙනවා. මේ වගේ වෙනස් විදිහේ කැමරාස් ගොඩක් තියෙනවා. ඉතින් ඔන්න මේ Kandy වල මියාවට ඉන්න අයට වෙනස් විදිහේ experience එකක් ගන්න පුළුවන් තැනක් තමයි Fab Ceylon Grand කියන්නේ. අපි ඒතකොට ගිහලා බලමු බණ්ඩාද මොනවද try කරන්න කියලා. Hello, I කොහමද? ඉතින් අපි ආවා Kandy වලට Fab Ceylon Grand එකට. ඉතින් අපි කලින් ආවා කැෆේ නුවර. හරි. ඉතින් කොච්චර කාලද මේක දැන් ඕපන් කරලා? දැනට මාස දෙකක් විතර වගේ වෙනවා. මාස දෙකක් වගේ. මම හිතන්නේ අපි කැෆේ නුවරත් ඒ වගේ ඕපන් කරලා ගමන් ආවේ පැත්තේ. Fab Ceylon එකට ආවා කැෆේ නුවර එකට ආවා. දැන් Fab Ceylon. ඉතින් අතරම අපි වෙනස් විදිහේ එක්ස්පීරියන්ස් එකක් ගත්තා මේ හැමතැන ගියම. ඉතින් කොහොමද දැන් අද අපි ඇවිල්ලා ඉන්න වෙනස්ම vibe එකක් තියෙන place එකකට මේක Fab Ceylon Grand එක. ඉතින් කියන්න පොඩ්ඩක් මේක විස්තර ටිකක්. මේක අපේ Kandy වල ඕපන් වුණා තුන්වෙනි අවුට්ලට් එක. Fab Ceylon Grand එක අපි Fab Ceylon එකට පස්සේ ඊට වඩා ගොඩක් වෙනස් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මෙතෙන් ආවොත් එහෙම. රයිට්. ඉතින් ඔක්කොටම මම කියනකො මේ ලොකේෂන් එක ගැන. ඔව් මෙතන තැන ඇවිල්ලා DS Senanayake ස්ට්‍රීට් එකේ ඩයලොග් ආකේඩ් එක ඔපොසිට් සයිඩ් එකේ තමයි තියෙන්නේ ජනශක්තියක අප්ස්ට්‍රේට් එකේ. ඉතින් දැන් අර එහෙනම් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ තමයි ලොකු පේටිං එකක් තියෙන මේ වෙනස්ම රජවරු ටිකක් ඉන්නේ. අනිත් රටවල මම හිතන්නේ. ගොඩක් මේ ඔක්කොම පේටිංග්ස් වල ඔක්කොම අතින් කරපු ඔක්කොම තියෙන. අතරම ගොඩක් ලස්සනයි. ඉතින් ඒ වගේම තමයි ඉතින් ගොඩක් මම දැක්ක මෙහෙත් ගොඩක් ෆොටෝ ෂූට් එකක් කරලා තියෙනවා නේ. මොනවාද මෙහෙ තියෙන දැන් ස්පෙෂල් જાති මම දැන් දැක්ක අර ෂවර් රයිස් ඒ වගේ තමයි Maquluba නම් જાති ගොඩක් තියෙනවා. මොනවද තියෙන්නේ? ඔව් ස්පෙෂලි ඇවිල්ලා Kandy වලට આવොත් එහෙම සී ෆුඩ් වලට ස්පෙෂලි අපේ ගන්න පුළුවන් කියන්නේ lobsters, tiger prawns ගොඩක් අපි ගාව තියෙනවා මේ. අපි daily fresh අපි deliver කරන Kandy වලට. එතකොට මේ අපි අද ඉන්ට්‍රොඩියුස් කරනවා seafood boat එක අපි ගාව තියෙනවා. seafood boat එක. wow ඔන්න Kandy වලත් තියෙනවා දැන් seafood boat. එතකොට වෙන අපි තව තියෙනවා cheese kottu එකක් අපි ඉන්ට්‍රොඩියුස් කරන බේක් කරපු එක. කියන්නේ pizza එකක experience එක ගන්න පුළුවන් cheese kottu එකකින් දැන්. නියමයි. තව උනත් තියෙනවා. එතකොට Maquluba එක අපි Maquluba එක තියෙනවා. ගන්න පුළුවන් මෙහෙන්. හරි. තව meals ගොඩක් තියෙනවා අපි ගාව. meals ගොඩක් දැන් තුනක් කියලා තියෙන්නේ. තව උනත් තියෙනවා. එකක් කියනවා නම් උනත් තියෙනවා. අපි cashew nut bar එකක් chocolate bar එකක් තියෙනවා. wow ඔන්න ඔයගලන්ට නියමයි මේ chance එක. cashew nut bar එකක් තියෙනවා. තව උනත් අපි එතකොට අය ෆ්‍රීක් ෂේක් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා ෆ්‍රීක් ෂේක් හරියනේ ඇති තියෙනවා. දැන් ඔන්න අයිටම්ස් පහක් කියලා තියෙන්නේ. හරි මට මේ අයිටම්ස් පහ දෙන්න. ෂුවර් අනේ. ඔන්න මුල කිව්ව පහ අපි try කරලා බලමු කොහොමද කියලා. ඉතින් පොඩ්ඩක් බලමු අපි තාම හරි වෙනස් කරගන්න තියෙනවා නම් බලමු. ඉතින් එනම් මේ කිව්ව දේවල් වලින් මම ඉස්සෙල්ලාම දෙන මේ සීෆුඩ් බෝට් එක. ෂුවර්. හරි මම එනම් මේ පැත්තෙන් ඉඳන් ගෙනලා දෙන්න. හරි. අම්බෝ මේකේ තියෙන බර. ඔන්න නුවරට ආව සීෆුඩ් නැව. මේක තමයි නුවරට ආව සීෆුඩ් නැව. ඔයගලන්ට පේනවා ඇති. දැන් ඉතින් ඔන්න ඔයගලන්ට ඩවුන් සවුත් වත් කොළඹවත් වෙන කොහෙවත් යන්න ඕනේ මේ වගේ සීෆුඩ් නැවක් try කරලා බලන්න. ඉතින් ඔන්න දැන් සීෆුඩ් පිරිච්ච නැවක් Kandy වලටම ඇවිල්ලා තියෙන්නේ. මේ crabs තියෙනවා, lobster තියෙනවා, ඒ වගේ තමයි jumbo prawns ඊට cuttlefish calamari මේ හැම දෙයක්ම පිරිච්ච නැවක් තියෙනවා. ඒක තමයි මේ නැවේ දැන් මේ පොඩි ඩෙක් ඇතුලේ wow හොඳ රයිස් එකක් තියෙනවා. මේකට bell pepper corn eggs මේ හැමදේම දාපු garlic rice එක හොඳ aroma එකක් එනවා ඒකේ. ඉතින් ඇයි අපි බලන්නේ අපි try කරලා බලමු ඉක්මනට. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට දැන් මේ වගේ දේවල් try කරන්න පුළුවන් මෙතනට ඇවිල්ලා. ඉතින් මම හිතන්නේ මේක දැක්කට පස්සේ මට තේරෙනවා මේක සාමාන්‍යයෙන් 3 දිනෙට 4 දිනෙට වගේ හොඳට බඩ පැලෙන්න කන්න පුළුවන් කියලා. කාලා බලමු. ඉතින් ඔන්න රජෙක් වගේ කන්න තියෙන ඉතින් Fab Ceylon වලට ආවට පස්සේ බලමු ඉස්සලාම ඉතින් prawns තියෙනවා. calamari වලින් වැඩි ස්ටාර්ට් කරමු. wow මේ හොඳට මේ curry එකක් mix කරලා තියෙනවා. බලමු මේ gravy එකත් එක්ක කොහොමද කියලා.
ස්පයිසස් ඇඩ් වෙච්ච හොඳ ග්‍රේවි මික්ස් වෙච්ච ගතියක් මට තේරෙනවා. මේකට මේ හොඳට අර ගෙදර අපි දැල්ලෝ කරි ගදන්නේ. ඒ වගේ තමයි මේක හොඳට මේකට ස්පයිසස් දාලා ඇඩ් කරලා හදාගත්ත ග්‍රේවියක් තමයි මික්ස් වෙලා තින් මේකට. නියමයිනේ මේක. වව්. නියමයි මේ ටේස්ට් මම කැමතියි. අර පොඩි කට දැවිල්ලකුත් එක්ක නියමයට තියෙනවා. එනවා නියම ෂේක් එකක් එනවා. වව්. මොනවද මේ කුඩින් තියෙන්නේ මේ? කොහෙද අපි මේ තියාගන්නේ? මේ හරින් තියාගමුද? ඉතින් තියන්න බලන්න යා. වව්. මේ චොක්ලට් තියෙනවා, ඔරියෝ තියෙනවා, ඒක තමයි අයිස්ක්‍රීම් වෆල් කෝන් එකක් තියෙනවා. සුපර්. ඔන්න චොක්ලට් එක වැටෙනවා. අපි අල්ලගමු ඉක්මනට. නියම ඉතින් මේකට මේ අයිස්ක්‍රීම් එකෙන් ෆ්ලේවර්ස් තුනකින් ඇදලා තිනවා. ස්ට්‍රෝබෙරි, චොක්ලට්, වැනිලා එහෙම තමයි. ඉතින් බ්‍රවුනිස්, ඔරියෝ කේක් මේ හැම දෙයක්ම තියෙනවා මේකේ. තමයි නියමයි මේක. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. ඉතින් වෙනස් විදිහේ පිස් වේදන දේවල් ඉතින් නුවරින් ඔයගොල්ලන්ට හොයාගන්න වෙන්නේ. Fab Ceylon Cafe නුවර එහෙම තමයි Fab Ceylon Grand එකට අවිලා තමයි මේ වගේ වෙනස් විදිහේ එක්ස්පීරියන්ස් ගන්න වෙන්නේ. ඉතින් අර ලොකුම ලොකු මිල්ක් ෂේක් එක දැන් ඔන්න අපේ ක්‍රූ එක කට්ටිය ඉල්ලගත්තා. ඒගොල්ලන්ට දෙන්න try කරන්න. මොකද ඒක දැක්කට පස්සේ පිස් වේදන හැමෝටම ආසිතන එක try කරන්න. ඕගොල්ලොත් දෙන්න. ඕගොල්ලන්ට ඒක දැක්කට පස්සේ පිස් වේදයි. ඒක රසත් නියමයි. හරි ඉතින් අපි එන જાති try කරලා බලමු. සෝසියස් තියෙනවා. නියමයි. ඉතින් මේකේ නැති දෙයක් නෑ හැමදේම තියෙනවා. ඉතින් ගොඩක් කැන්ඩි වල සීෆුඩ් හොයාගෙන අමාරුකුවට ඔන්න Fab Ceylon Grand එකෙන් නම් නියමයට හොයාගෙන තියෙනවා. නැවක්ම ගෙන්නගෙන තියෙනවා. පාව මේ කොනට වෙනකල්ම රයිස් තියෙන්නේ. අර ගාලික් රයිස් තමයි මේ කොනට වෙනකල්ම තියෙන්නේ. ෂා. ඉස්සෙල්ලා කොහොමද 3 දිනට 4 දිනට වගේ කියලා මේක කන්න බලා මම හිතන්නේ මේක 5 දිනට 6 දිනට වගේ ෂෙයා කරන්න පුළුවන් මේ මීට වෙනකල්ම රයිස් තියෙන්නේ. පාව නියමයි. හරි අපි සීෆුඩ් එකත් මික්ස් කරන් කමු එහෙනම්. මේ නිකන් කන්න දෙන්නේ නෙමෙයි. වාව්. නියමයි. මේ ග්‍රේවි මික්ස් එක මාරයිනේ. Hi chef කොහමද? අයිබන් සර්. අයිබන්. chef ඉතින් මේ මොකද මේ? අපි මකුළුපා එකක් හදලා තියෙන චිකන් මකුළුපා එක. චිකන් මකුළුපා එකක් හදලා තියෙන්නේ. නියමයි. ඒතර මේ තිබි ජාති මොනවද? ඒකට යන ingredients egg and brinjal. chicken යනවා. brinjal තියෙනවා, tomato තියෙනවා, potato තියෙනවා. tomato තියෙනවා. තව item මෙන්නක් තියෙනවා. තව item මෙන්නක් තියෙනවා. නියමයි. ඉතින් මේ මෙතන මකුළුපා rice එක තමයි හැදෙන්නේ. ඉතින් chef අපි හදාගමු වැඩි නේද? right chef ඉතින් මේ මොනවද මේ ගාගන්නේ? අපි බටර් ටිකක් ගී ටිකක් මේ බටර් ගී මික්ස් එකක් තියෙන මේ ගී බටර් එකක් තියෙන නියමයි. හොඳ සුවඳක් තියෙනවා ඒ. අපි මේ ටික ටේස්ට් කරගන්න ඕනේ ඉන්සයිඩ්. මොකද ඇතුලෙන් අපි ග්‍රිල් කරගත්ත පොටේටෝ ගානට ප්ලේස් කරගන්නවා. ඊළඟට පේනවා ඉතින් හරිම ලස්සනයි මේ වැඩි. ඒ කියන්නේ මේක ඇතුලේ මේ කියන්නේ මේ මැක්ලූබර් රයිස් එක හදන කෙනෙක් මාර ආර්ට් එකක්. මොකද මේකේ ලස්සන්ට මේ අරේන්ජ් කරන එක තමයි අපිට අනිත් පැත්තෙන් අප්සයිඩ් ඩවුන් ලා ඉන්නේ. chef වගේ නම මොකද? මම රඝුවර. තමිල්. මැක්ලූබර් කියන්නේ මට මතක ඉතර මිඩල් ඊස්ට් කන්ට්‍රි එකක තියෙන ඒගොල්ලන්ගේ ජාතික ආහාරය. ඉතින් අතන මොන කැන්ඩි වල ඉන්න ඕගොල්ලන්ට අතන හොඳ chance එකක්. මොකද මේ කොළඹ වල නම් අතරම ගොඩක් මැක්ලූබර් හොයන්න ගොඩක් අමාරුයි. තිබ්බත් ලොකු ප්‍රයිස් වල තමයි යන්නේ. ඉතින් ඔන්න රීසනබල් ප්‍රයිස් එකට ඔයගොල්ලන්ට කැන්ඩි වලට ආවම කන්න උනා. මේක අපි chicken pieces තියෙනවා. ඔව්. ඔන්න chicken ටිකක් දැන් ප්ලේස් කරනවා. chicken කෑලි 4කට දාතම මේක හදලා තින්නේ. මේක 2 course. දෙන්නෙක්ට කන ප්‍රමාණය දෙන්නෙක්ට කන්න තමයි මේක තියෙන්නේ. යා. මෙතන මේක හොඳට ෂෙයා කරන් කන්න පුළුවන් මේ කට්ටියට. නේද මට මේ දෙන්නේ නෙමෙයි මේක 3 දෙනෙක්ට කන්න පුළුවන්. තව දානවා. චෙෆ් මේ හැමෝටම දෙන ගාන නේ? යා. දැන් ඔයගලන්ට පේන ඇති මේ මැක්ලූබර් රයිස් එක දැන් සමහර කට්ටිය දන්නේ නැති වෙදී. ඉතින් මේ තමයි මේකේ බේස් එක. මේක টොප් එක තමයි යට තියෙන්නේ. රයිට් වැඩ හැරෙන්නේ chef. හරි. අපි නම් මේක මෙහෙමම තියාගමු. මේක වහන්න chef. වහන්න. වහනනේ? යා. හරි. අපි දැන් යන් අපේ චීස් කොත්තු එකට. රයිට්. ඉතින් ඔන්න අපි දැන් හදාගෙන යන්නේ චීස් කොත්තු අපේ. ඉතින් මේක වෙනස් විදිහේ චීස් කොත්තු. මේක චීස්
කොත්තු පොට් එකක් කියලා කියන්නේ. Yeah. ෂෙෆ් හරි වැඩේ ස්ටාර්ට් කරමු අපි. අපි ඔන්න ගාලික් ඇඩ් කරගත්ත මේකට. ඔන්න අපි ඉග්ගයක් ඇඩ් කරගත්ත දැන්. වව් නියමයි. Chicken අපි දානවා. දාගන්නවා චිකන් එක. ඉතින් මේක සිග්නේචර් කොත්තුවක් මේක. වව්. හරි. අපි දැන් වෙජිටබල්ස් ඇඩ් කරගන්නවා. මේක බෙල් පෙපර්ස් තියෙනවා. ඒක තමයි ලීක්ස් කරපිංච මේ හැම දෙයක්ම. හොඳට සෝතේ කරගත්තා දැන්. දැන් අපි දාගන්න මේ මොනවද ෂෙෆ් මේ තියෙන්නේ? අපිම හදාගත්ත පරාටා. අපිම හදාගත්ත පරාට තියෙනවා. මොකද පරාට ලොකු කෑලි දානවා. අපේ secret item. ෂෙෆ් මේ මොනවද මේ? අපේ secret එක. සීක්‍රට් එක. ඒ මොනවද? ඒක අපි sauce එකක් හදා ගන්නවා cheese අහහ, වලින්. cheese වලින්ම sauce? sauce එක ගන්නවා. Right? වව්. නියම සුවඳක් තියෙනවා මේකේ. ඉතින් මේක තව බේක් කරලා ඔක්කොම කරලා මට එන පල්ලයට එවන්න මං යන පල්ලයට. අනිවාර්යයෙන්. අපි යන පල්ලයට. හරි ෂෙෆ් වෙන ජය වේවා. රයිට් ඉතින් ඔන්න FabCeylon Grand එකේ දැන් මං ඉන්නේ VIP room එකේ. ඉතින් ඔයගලන්ට පේනවා හොඳ AC කරපු ලස්සන room එකක් තියෙනවා. ඉතින් paintings එකක් තියෙනවා. මම දැන් kitchen එකෙන් ඊට පස්සේ ආවා හදාගෙන Maquluba rice එකක් තියෙනවා. ඒක තමයි signature cheese kottu pot එකක් තියෙනවා. ඉතින් අපි මේකේ දැක්කේ මේ process එකේ wok එකට milk secret cheese cream එකක් දාලා හදාගන්න ටික. ඉතින් ඔන්න එතනින් එහාට මේකට ලස්සනට තව cheese දාලා bake කරලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Maquluba rice තියෙනවා. Maquluba rice එක ගන්න පේන ඇති. තාම තියෙන්නේ වහලා තියෙන්නේ. ඉතින් ඒකට එන ඩෙසර්ට්ස් තියෙනවා. මේක හල්වා එකක් කියලා තියෙනවා. මේක 3 දෙනෙක්ට විතර ෂෙයා කරන්න පුළුවන් රයිස් එකක් වෙන්න ඕනේ. ඉතින් මොකද මේ ඩෙසර්ට්ස් එහෙම 3ක් දීලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ Pitta Beef කියන එක. බලමු කොහොමද කියලා. ඒක දැන් ඔය කෙසෙල් කොල එක හොඳට රැප් කරලා තමයි තියෙන්නේ. ඒකට තව ඇවිල්ලා තියෙනවා අපිට අනියන් සලාඩ් එක. බලමු කොහොමද කියලා අපි. ඊටු කෑලි ගලවලා බලමු අපි කොහොමද කියලා. දැන්ටම සුවඳක් එනවා හොඳ. හොඳ හොට් එකට දෙන්න ගන්න පේනවා ඇති. අපි try කරලා බලමු කොහොමද කියලා. අත පිච්චෙනවා. අපි තව පොඩි කෑල්ල වලට කපා ගමු. උණුවෙන් තියනවා. උණු පිටා බ්‍රෙඩ් එකට හොඳට බීෆ් දාලා තියෙන්නේ. නියම බීෆ් එක හොඳ ස්පයිසි එකට තියෙනවා. මේක ඇත්තටම හොඳ සීසන් වෙච්ච බීෆ් එක. මොකද මේක හොඳට තියෙන කට දැවිල්ලට එන හොඳ ගම්බිස් මේ හැම ටේස්ට් එකක්ම නියමට දැනෙනවා. මේක බ්ලැක් බීෆ් කරි එක. මේ chef ගා මේක 24 hours marinate කරලා එම හදාගත්තක් කියලා. ඇවිල්ලා කල්පනා මට හිතෙනවා මේ හවසකට වගේ ඇවිල්ලා නිකන් මේක කාලා ඉත හොට් එකම හරි මේ නිකන් කොෆි එකක් වගේ බිලන්න තිබ්බනම් සුපිරි නියමයි. ඉතින් මේ තියෙන්නේ මගේ චීස් කොත්තු එක. ඉතින් මේක ඔයාලට පේනවා ඉතින් හොඳට මේක චීස් එහෙම දැම්ම. මොකද දැන් හදද්දි බලන් ඉන්නේ නැතිනේ. try කරලා බලමු කොහොමද කියලා. වාව් හොඳට බේක් කරලා තියෙනවා. මේක නම් සුපිරි. මේ සාමාන්‍යයෙන් දෙන්නෙක් වගේ බඩ පැලෙන කන්න පුළුවන්. right. ඉතින් Maquluba rice තමයි මෙතන තියෙන්නේ. මම ඉස්සෙල්ලා වගේ upside down තමයි මෙතන මේ වැඩේ එන්නේ. ඒගොල්ලෝ දකින්නේදී මේකේ එන්න ඕන ඔක්කොම ටික මේක යටට තමයි දාලා තියෙන්නේ. දැන් ඊට පස්සේ rice එක තමයි මේ උඩට දාලා තියෙන්නේ. කොම් පිට් වගේ සීන් එකක් තමයි තියෙන්නේ. මචං. නියමයි. ඉතින් ඔන්න මේ තියෙන්නේ මේ Maquluba rice එක. ඉතින් හොඳ සුවඳක් එහෙමත් එනවා. මේකෙම try කරලා බලමු නේ කොහොමද කියලා. right මම ගන්නම් මගේ ළඟට. අපි try කරලා බලමු කොහොමද කියලා. නියමයි. මේක හල්වා මේකට අපේ ඩෙසර්ට් ටික මම ඉස්සරහට ගුවා. rice එකකුත් තියෙනවා. මේක අරබික් rice එක. නියම බිරියානි මේක. මේක අද පිටින් මේකට එක්ස් ඇඩ් කරලා තිනවා brinjal ඊට පස්සේ tomato potato ඊට පස්සේ ඉතින් මේකට දාලා තිනවා මේ
මිංචි මේ හැම දෙයක්ම මේ බිරියානි එකත් එimhe හොඳ normal light taste එකක් නෙමෙයි හොඳ බිරියානි taste එකක් මිනිමයි. chicken pieces හතරක් තියෙනවා. මම හිතලා මේක 3 දිනකට 4 දිනකට නියමටම කන්න පුළුවන්. මේ දින හල්වා මම ප්ලම්ස් එකම දාලා දෙනවා. මේ මක්ලුබ රයිස් එක තමයි මේක ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ තවල try කරලා බලන්න. කැෂුබා නියමයි. අම්මෝ මේක බර. ඔන්න FabCeylon Grand එකෙන් කැෂුබා එකක් ඔන්න ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් ලස්සනට මේක සර්ව් කරලා තියෙනවා. රට වටේම ලොකු ට්‍රෙන්ඩ් එකක් වෙච්ච තමයි මම දැක්ක එක එක කැෆේස් වල ගිහිල්ලා බේකරි වල ගිහිල්ලා කට්ටිය ඇවිල්ලා පොලි විඳලා කැෂුබා ගන්න. ඉතින් ඔන්න කැන්ඩි අයට නම් ඔන්න හොඳ chance එකක් ලැබිලා තියෙනවා. දැන් කාපු කට්ටිය දන්නවනේ ඒකේ size එක. මේක ඒක වගේ double size. අපි කපලා ගමු බලන්න. wow. ෂා. නියමයි. මේ නියම රහයි. right. තවමද මේ ඇවිල්ලා තියෙන්නේ. ඉවරයක් වෙන්නේ අද Kandy FabCeylon Grand එකට ඇවිල්ලා යන්න කෑම ගැන මොනවද මේ? Tiramusu. අන Tiramusu එක ලැබිලා තියෙනවා. ඉතින් අතන දැන් මේ ගර්ල් කෙනෙක් එම ආවනම් පිස්සුවද නම් මේ ඉතින් ඩෙසර්ට්ස් වලට ඉතින් ගොඩක් ගර්ල්ස් ලා කැමති ඩෙසර්ට්ස් අයිටම් කන්න කේක්, මිල්ක් ෂේක් ඒ වගේ දේවල් ඉතින් එන්න ඇවිල්ලා මේ හැම දෙයකම එක්ස්පීරියන්ස් එක ගන්න. ඉතින් තමයි මේ අතන තියෙන වයිබ් එකත් සුපර්. මේ පේන්ටින්ග්ස් එකම ලක්ෂ ගානක පේන්ටින්ග්ස් ඉන්නේ. ඉතින් ඒක ඇත්තටම ගොඩක් වටිනවා. ආවට පස්සේ මම දැක්කා ප්‍රී ෂූට් එහෙමත් විතර කරලා තියෙනවා. නියම කෑම ගොඩක් තියෙන තැනක් තමයි. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා අපි කෑපු කෑම වල හැමදේම මෙනු එකේ හැම විස්තරයක්ම හැමදේම දාලා තියෙනවා. ඉතින් DS Senanayake වීදිය තමයි FabCeylon Grand එකේ තියෙන්නේ. එන්න. ඇවිල්ලා මේ හැමදේම try කරලා බලන්න. අමතක කරන්න එපා. Kandy වල තියෙනවා තව FabCeylon තියෙනවා. කැෆේ නූරක් තියෙනවා මේගොල්ලන්ගේ. කාලා කොච්චර අමාරු හිටියත් මේ කණෙන් අත්තරින් දෙන්න එච්චර රසයි මේක. ඉතින් ඔයගොල්ලන්ගේ කැන්ඩි ළමිස්ස තරම් මෙහෙන් ඉක්මනට. අපි අද වීඩියෝ එකේ එන්ඩ් එකට වෙලින් ඉතින් අපි කැමරා එකේ ගොඩක් try කරලා බලමු. Maquluba rice, cheese kottu pot, ඊට පස්සේ seafood ලා ලොකු never. ඉතින් ඔයගේ කැමරා එකේ ගොඩක් කාලා බලමු. ඉතින් අපි ගිහලා එන්න. අපි මේ වගේම තව රසවත් තැනකින් හම්බෙමු. ජයවා බණ්ඩේ නම් මේකත් කාලා ඉදිරි කරපු කැමරා එකත් කාලා තමයි යන්නේ.